everyone. Welcome you all to Royce Teacher's YouTube channel. ඉතින් අද මම මේක අවස්ථාවක් කරගන්නවා මගේ channel එකේ 1000 subscribersලා හදාගන්න. මගේ channel එක subscribe කරපු ඔයාලා හැමෝටමත් ඒ වගේම subscribe නොකර හරි මගේ videos බලපු ඔයාලා හැමෝටමත් ස්තුතිවන්ත වෙන්න. ඉතින් දිගටම ඔයගොල්ලෝ මගේ videos බැලුවා නම් ඔයගලන් දන්නවා හැමදාම මම ඔයාලව train කළේ ඔයගලන්ට ඉංග්‍රීසියෙන් කියන්න අවශ්‍ය ඉංග්‍රීසි වාක්‍ය තනියම හදාගෙන කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කියලා. ඉතින් ඕගලන්ට කියන්න අවශ්‍ය වාක්‍ය ඔයාලම හදාගන්න දන්නව නම් ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න අපිට තව කෙනෙක්ගේ උදව්ව අවශ්‍ය වෙන්නේ නැහැ. අවශ්‍ය වෙන්නේ අවශ්‍ය සිංහල වචනෙට ඕන කරන ඉංග්‍රීසි වචනේ හොයාගන්න එක විතරයි. ඉතින් ඒකටත් ඔයාලා දන්නවා දැන් ඕනි තරම් තාක්ෂණික ක්‍රම තියෙනවා. ඒවා ප්‍රයෝගික කරගෙන ඕගලන්ට අවශ්‍ය සිංහල වචන වලට ඉංග්‍රීසි වචන හොයාගන්න පුළුවන්. ඉතින් අදත් මම ඔයාලට ඒ වගේ අලුත් වාක්‍ය රටාවක් අරගෙනයි ආවේ. අපි කතා කරද්දි කියනවා සල්ලි නැති වෙලා, වතුර උණු වෙලා, කඩේ වහලා, ළමයා නාවලා, අන්න ඒ වගේ දේවල් කියන්න වෙනවා අපිට. එතකොට අපි කොහොමද ඒ වාක්‍යයක් ඉංග්‍රීසියෙන් හදාගන්නේ කියලා. මෙතනදී අපි භාවිතා කරන්නේ is am are එක්ක past participle verb එකක් යොදා ගන්න එක. is am are එක්ක past participle verb එකක් යොදා ගන්න එක. ඔයාලට මම කලින් වීඩියෝස් වලින් කියලා දීලා තියෙනවා is යොදන්නේ I හැර සියලුම ඒක වචන නාමපදත් එක්ක. අපි is යෙදුවේ I හැර සියලුම ඒක වචන නාමපදත් එක්ක. am යෙදුවේ I එක්ක විතරමයි. am යෙදුවේ I එක්ක විතරයි. ආ යෙදුවේ සියලුම බහුවචන නාමපදත් සමග. ආ යෙදුවේ සියලුම බහුවචන නාමපදත් සමග. එතකොට මොනවාද මේ past participle කියන්නේ? අපි ක්‍රියාපදයක් ගත්තොත් මෙහෙම අපි කියනවා pick. pick නෙලනවා. ගහකින් ගෙඩියක් කඩනකොට අපි කියනවා pick. මලක් කඩනකොට අපි කියනවා pick. අහුල ගන්නකොටත් අපි කියනවා pick. ඒකේ past tense එක තමයි picked. නෙලා ගත්තා, අහුල ගත්තා, picked. past participle එකත් picked. lost නැති වෙනවා. past tense එක lost නැති වුණා. past participle එක lost. light පත්තු කරනවා. past tense එක lit පත්තු කළා. past participle එකත් litමයි. hide හැංගෙනවා හංගනවා. past tense එක hid හැංගුවා. නැත්නම් හැංගුණා. past participle එක hidden. give දෙනවා. gave දුන්නා. past tense එක. past participle එක given. write ලියනවා. past tense එක wrote ලිව්වා. past participle එක written. boil උණු කරනවා නැත්නම් තම්බනවා. past tense එක boiled තැඹුවා උණු කළා. past participle එකත් boiled. steal හරකම් කරනවා. past tense එක stall හරකම් කළා. past participle එක stolen. pay ගෙවනවා. ගෙව්වා paid. past tense එක paid. past participle එකත් paid. එතකොට මෙන්න මේ තුන්වෙනි පේලියේ තියෙන picked, lost, lit, hidden, given, written, boiled, stolen, paid. මෙන්න මේ වචන තමයි අපි යොදාගන්නේ is am are එක්ක මේ වාක්‍ය රටාවේදී. එතකොට අපිට මෙන්න මෙහෙම කියන්න උනොත් අපි කියනවා කඩේ වහලා. කඩේ නම් shop. shop එක කියන්නේ එතකොට ඒක වචනයක්. ඒකත් එක්ක අපි යොදන්නේ is. එහෙනම් shop is closed. shop is closed. මට බැනලා. අපි කියනවා මට බැනලා. මම නම් I නේ. I එක අපි යොදන්නේ am. I am බනිනවට කියන scold. past participle එක scalded. එහෙනම් I am scalded. I am scalded. මට බැනලා. මල් කඩලා. flowers නම් බහුවචනයක්. එහෙනම් flowers are picked. flowers are picked. pick කියන එකේ past participle එක picked. flowers are picked. පිඟන් සෝදලා. පිඟන් නම් plates. plates are washed. plates are washed. පිඟන් සෝදලා. බැංක් එක ඇරලා. බැංකුව ඇරලා. bank is
opened. Bank is opened. මේ වාක්‍ය මගෙත් එක්කම කියලා කටට වචන හුරු කරගන්න. ඉංග්‍රීසි කතා කරන්න නම් වචන කටට හුරු වෙන්නම ඕනි. මේ ඉඩම විකුණලා. මේ ඉඩම විකුණලා. This land is sold. This land is sold. මේ ඉඩම විකුණලා. මේ පළතුරු නරක් වෙලා. නරක් වෙනවට අපි කියන spoil past participle එක spoiled. These fruits are spoiled. These fruits are spoiled. මේ පළතුරු නරක් වෙලා. මුදල් ගෙවලා. මුදල් ගෙවලා. Money is paid. Money is paid. pay කියන එකේ past participle එක paid. එහෙනම් money is paid. මුදල් ගෙවලා. කායික අලුත් වැඩියා කරලා. අලුත් වැඩියා කරනට අපි කියනවා repair. past participle එක repaired. car is repaired. car is repaired. කායික අලුත් වැඩියා කරලා. කාමරය පිරිසිදු කරලා. එහෙනම් room is cleaned. room is cleaned. කාමරය පිරිසිදු කරලා. රෙදි සෝදලා. clothes are washed. clothes are washed. ඉතින් අපි past participle verb එක ඉගෙන ගන්න ඕනි. verb එකේ past participle form එක මේ රටාවේදී ඉගෙනගෙන තියෙන්න ඕනි. තුවාලේ සනීප වෙලා. තුවාලෙට අපි කියනවා wound. සනීප වෙනකොට cure. past participle එක cured. එහෙනම් wound is cured. wound is cured. තුවාලේ සනීප වෙලා. තුවාලේ ඉදමිලා. swell කියන ඉදම වෙනවට past participle එක swollen. එහෙනම් wound is swollen. wound is swollen. තුවාලේ ඉදමිලා. බත් උයලා. බත් උයලා. rice is cooked. rice is cooked. බත් උයලා. කකුල තුවාල වෙලා. කකුල තුවාල වෙලා. the leg is injured. the leg is injured. the නැතත් අපට leg is injured කියන්න පුළුවන්. කකුල තුවාල වෙලා. leg is injured. ඔහුගේ කකුල කැඩිලා. අපි කියන accident එකේදී කකුල කැඩිලා. කකුල කැඩිලා. ඔහුගේ කකුල his leg is broken. his leg is broken. සල්ලි හොරකම් කරලා. නැත්නම් මුදල් හොරකම් කරලා. money is stolen. steal හොරකම් කරනවා. past participle එක stolen. money is stolen. මුදල් හොරකම් කරලා. ඔහුගේ මුදල් නැති වෙලා. his money is lost. lost කියන එකේ past participle එක lost. his money is lost. ඔහුගේ මුදල් නැති වෙලා. his money is lost. මේක කල්ලිකුත් වෙලා. මේක කල්ලිකුත් වෙලා. මේක this is expired. this is expired. මේක කල්ලිකුත් වෙලා. this is expired. මේ බෙහෙත් කල්ලිකුත් වෙලා. this medicine is expired. this medicine is expired. මේ බෙහෙත් කල්ලිකුත් වෙලා. ඇගේ කොණ්ඩේ වේගෙන් වැවිලා. ඇගේ කොණ්ඩේ her hair is grown fast. ඇගේ කොණ්ඩේ ඉක්මනට වැවිලා. අපි කියන එයාගේ කොණ්ඩේ ඉක්මනට වැවිලා. her hair is grown fast. her hair is grown fast. ඉතින් බලන්න හරිම ලේසි. අපිට තියෙන is am එක verb එකේ past participle එක යොදා ගන්න එක විතරයි. ඉතින් මේ ක්‍රමයටත් ඔයගලන්ට කියන්න අවශ්‍ය වාක්‍ය හදාගෙන කටට වචන හොඳට හුරු කරගන්න. එතකොට අපිට ඉංග්‍රීසි කතා කරන්න ලේසි. ඉතින් මගේ වීඩියෝස් ඔක්කොම බැලුවා නම් දැන් ඔයාලට ගොඩක් දුරට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමයක් හොඳට ඉගෙනගෙන මේවත් හොඳට ප්‍රැක්ටිස් කරන්න. එතකොට අනිවාර්යෙන් ඔයගලට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඉතින් තාම මගේ channel එක subscribe කරේ නැත්නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. හරි මේ වගේ තවත් වීඩියෝ එකකින් මම ඔයාලව මුණ ගැහෙන්නම්.